තරුණයෝ විදිහට ආගමක් ජාතියක් කියලා දෙයක් අපේ අම්මලා තාත්තලා ඉගැන්නුවා. අපේ හාමුදුරුවනේ පන්සලේ දහම් පාසලේ වැඩවලට දරුවව එවන්න කියලා කියන්නේ, පල්ලියේ වැඩට දරුවව එවන්න කියලා කියන්නේ ඒ ආගමික ශික්ෂණය හදන්න. දරුවෙක්ගේ අධ්‍යාපනය කියලා කියන්නේ මගේ අම්මේ දැනුම, කුසලතා, ආකල්ප. ඔය තුන පරිපූර්ණ වුණ තැනක මේ රටේ වැදගත් පුරවැසියෙක් බිහි වෙනවා. හැබැයි NPP ආණ්ඩුවේ අයට ආගමක් ජාතියක් පවුලක් පන්සලක් නෑ. ඒකනේ එයාලට මේ ආගමට මූලිකත්වය දීලා සංස්කෘතියට මූලිකත්වය දීලා ජීවත් වෙන්න වටපිටාවක් නැත්තේ. ඒ වටපිටාව තේරෙන්නේ නැත්තේ. ඒවා දෙකේ කොලේට දාලා වැඩ කරන්නේ. අවුරුදු චාරිත්‍ර කියන්නේ මේ රටේ කොයිතරම් වැදගත් අංගයක්ද? ඒක කරන්නවත් ජනාධිපතිට කොන්දක් නෑ. අපි සංස්කෘතික මංගල්‍යය කියලා පවත්වන අවුරුදු චාරිත්‍ර ටික කරන්නවත් ජනාධිපතිට කොන්දක් නෑ. එහෙම රටක අපි ජීවත් වෙන්නේ. හාල් කිලෝ එක කීයද? කන්න පුළුවන්ද? ජීවත් වෙන පඩිය මදි ජීවත් කරන්න. දරුවගේ පොත් ටික අරන් දෙන්න සල්ලි නෑ. සමෘද්ධිමත් රටක් හදනවා කියලා පොහොසත් රටක් ලස්සන ජීවිතයක් කියලා මිනිස්සුන්ගේ ඇස්වලට කඳුළු පුරවපු ආණ්ඩුවක් මේක. හූල්ල හූල්ල ජීවත් වෙන අම්මලා තාත්තලා අත් දෙකේ කරගැට එනකන් දරුවෝ වෙනුවෙන් ජීවත් වෙන්න උත්සාහ කරන දරුවෝ ජීවත් කරන්න උත්සාහ කරන අම්මලා තාත්තලාගේ ඇස්වලට කඳුළු ගෙන ආපු ආණ්ඩුවක්. එහෙම ආණ්ඩුවකට සාප වෙනවා. මේ රටේ අම්මලාගේ ඇස්වලට තාත්තලාගේ ඇස්වලට කඳුළු ගෙන ආපු තාත්තලාගේ පපු පිරෙනකන් හුස්ම අදින්න දීපු ආණ්ඩුවකට මේ රටේ ඉදිරිය තීරණය කරන්න අපිට දැන් අවස්ථාවක් ඇවිල්ලා තියෙනවා. ඒ වෙනුවෙන් ඔබ අපිත් එක්ක එකතු වෙන්න. ඒ වෙනුවෙන් මේ රට ගෙනියන්න එකතු කරන්න. ටීබී සරත්ලට පුළුවන් නම් මනසින් පාලනය කරන්න පුළුවන්, කෘෂිකාර්මික උපකරණ ගේන්න පුළුවන් කියලා පට්ටපල් බොරු කියන්න. අපේ නාමල් ඇවිල්ලා කිව්වහම ඩ්‍රෝන් එකෙන් පොහොර ඉහිනවා කියලා ඒකට කට්ටිය හිනා වෙනවා නේද? ඩ්‍රෝන් එකෙන් පොහොර ඉහින එක අදටත් මැජික් එකක් නෙමෙයි. බලවත් රටවල් වල කෘෂිකර්මාන්තය සිද්ධ කරන්නේ ඒ රටවල් වල තාක්ෂණික ප්‍රයෝග උපයෝගී කරගෙන. එහෙම වාතාවරණයක් පිට රටවල් වල තියෙද්දි අපේ රටට ඒ තාක්ෂණය අරගෙන එන්න මෙයාලට බෑ. මෙයාලා දන්නේ හැම තිස්සෙම බොරුවෙන් මුලාවෙන් මිනිස්සු අන්දන්න විතරයි. ඒ නිසා අපි ඔබට කියනවා ඔබේ අනාගතය සුරක්ෂිත කරන්න පුළුවන් නායකත්වයක් එක්ක ඔබේ දරුවගේ අනාගතයට අධ්‍යාපනයට තාක්ෂණයට වටිනාකමක් දෙන්න පුළුවන් අනාගතයක් එක්ක අපි තරුණයෝ විදිහට නාමල් රාජපක්ෂගේ ඊළඟ ජයග්‍රහණය වෙනුවෙන් සටන් කරනවා. ඊළඟ ජයග්‍රහණය 2029 ජයෙන් ජයෙන්ම ගෙන්නන්න අපි උත්සාහ කරනවා සහ අපි ඒ වෙනුවෙන් වැඩ කරනවා..